සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම මේ වීඩියෝ එකෙන් එනාවේ කොහොමද power amp sound mixer speaker වලට wire connection දාගන්න විදිය ගැන අපි ඉස්සෙල්ලාම amp එක ගැන බලමු. ඇත්තටම මේක power amp එකක් නෙමෙයි. power amp type එකට හදපු එකක්. මේකේ triple bass volume control සේරම වගේ තියෙන හින්දා මේක power amp එකක් විදියට ගන්න බෑ. ඊළඟට මෙන්න මෙතනින් තමයි sound out කරන්නේ. කියන්නේ speaker line දෙන්න මෙන්න මෙතනින් left right කියලා line දෙකක් තියෙනවා. speaker හතරකට දාලා තියෙන්නේ. ඊට පස්සේ watt 550ක amplifier එකක් තියෙනවා. ඒක ටික නාස් කරනවා. ඊට පස්සේ මෙතන input එකයි output එකයි මෙන්න මේ විදිහට තියෙනවා. input line දෙකක් තියෙනවා VOD DVD කියලා. ඊට අමතරව පිටිපස්සේ තව mic line දෙකකුත් ඔයගොල්ලන්ට පේන්න තියෙනවා. ඊට පස්සේ mixer එක ගත්තට පස්සේ channel 6ක mixer එකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති channel 6ක input line 6කුයි output line දෙකයි තියෙනවා. හරි ඊළඟට අපි ස්පීකර් ලයින් දෙක අමුණ ගන්න යන්නේ. ස්පීකර් මෙතන බබල් දෙකක් දෙන හින්දා උඩම යන ලයින් එකටයි යටම යන ලයින් එකටයි තමයි දෙන්නේ. left right දෙක උඩම එකටයි යටම ලයින් එකටයි තමයි ස්පීකර් දෙකට බෙදලා දෙන්නේ. හරි ඊට පස්සේ amplifier එකේ input line ටික connect කරන්න යන්නේ. connect කරන්න මේ විදිහට RC jack දෙකක් ගන්නවා. මේකේ RC jack වලින් දෙන්න තියෙන නිසා. හරි ඊට පස්සේ amplifier එකෙන් input දුන්න RC jack දෙක mixer එකේ output යන ලයින් දෙකට දෙන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊළඟට මික්සර් එකට sound input එකක් දෙන්න මෙන්න මේ විදිහට USB kit එකට AUX jack එකක් පාවිච්චි කරනවා. USB kit එකේ channel එක ගත්තාම මෙන්න මේ channel එක තමයි අපිට USB kit එකෙන් sound එක control කරන්න තියෙන channel එක විදිහට තියෙන්නේ. මේ දෙක තමයි main volume දෙක විදිහට තියෙන්නේ. ඊළඟට main echo එක විදිහට තියෙන්නේ මෙන්න මේ දෙක. ඊට පස්සේ volume control එක echo එක pan කියන්නේ balance එක මේක treble එක. ඊළඟට low කියන්නේ bass එක මේක තමයි gain එක. ඊළඟට බබල් දෙක line input ගන්න තියෙන jack එක තමයි මේක. මේක input එකට තමයි මේකේ wire අමුණලා තියෙන්නේ. මෙන්න මේ විදිහට දැන් ඒ jack එකත් මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. මේකේ සරලවම කිව්වොත් ඉස්සල්ලාම lap එකෙන් mixer එකට ඉස්සල්ලාම sound out එක යනවා. ඊට පස්සේ mixer එකේ sound out එක amp එකේ input එක විදිහට යනවා. ඊට පස්සේ amp එකේ output එක තමයි speakers වලට බෙදිලා යන්නේ. මේකේ sound check කරද්දි phone එකේ mic එකෙන් තමයි sound එක record වෙලා තිබ්බේ. මේකෙන්ද ඒක ඇත්තට quality නෑ. ඒනට මේ ඒ volume එක දාලා තියෙද්දි මේක මාරම විදියට quality වීඩියෝ එකේ අන්තිමටම දාන්නම්
ඇම්ප් එකෙන් සවුන්ඩ් අවුට් එකක් අරගෙන පොඩි වීඩියෝ කෑල්ලක්. විදවන්නද වෙනුවේ තනි වෙන්නම්මා මුතු කඳුලින්